පන්තියේ ගෑල් ළමයෙක් ඇවිල්ලා සර් කෙනෙක් බදා ගන්නවා. පන්තියේ ගෑල් ළමයෙක් ඇවිල්ලා දැන් උඹ සර් කෙනෙක් කියලා හිතන්න. උඹ සර් කෙනෙක් වෙනවා කවදා හරි දවසක. උඹ සර් කෙනෙක් බදාගත්තොත් මොන වගේ හැඟීද? ළමයෙක් කියලා මං උඹ නම් කැමති වෙයි. දැන් මේ පන්තියේ ඉන්න කෙල්ලෝ ටික ඇවිල්ලා මාව බදාගත්තොත් මොකද කරන්න වෙනවද? මට උගන්නන්න වෙන්නේ නෑ නේ බං. බලන්න මේ කතාවෙන් දෙන ආදර්ශය මොකද්ද? ඒ කතාවෙන් දෙන ආදර්ශය මොකද්ද? පන්තියේ ඉන්න සර් ඇවිල්ලා ළමයි බදා ගන්න කෙල්ලෝ බදා ගන්නවා. ඊට පස්සේ මේ තව දවසක ඇත්තටම දැන් ඒ ඒ එක්ක කතා හදන ඒ කතාව ලියන එක එක්ක ඉස්කෝලේ ගිහිල්ලා නෑ. ටියුෂන් පන්තියේ එක්ක උගේ පන්තියේ සර්ව බදා ගන්නවා ගෑනු ළමයි කියලා. හරිද? දැන් ඔය කරන්නේ පන්ති වල ටියුෂන් එකේ මේ රඟපාන එකනේ කරන්නේ ඇවිල්ලා. ඒව රඟපෑවෙන් පස්සේ ළමයි මොකද්ද ගන්න අදහස? ඕක ගන්න. ඊට පස්සේ උඹලා ගිහලා මිස්ලා බදා ගන්නවා පන්තියේ ඉන්න. ඊළඟට මේ ළඟදී මම දැක්ක ඒ කතාවෙම සර් ඇවිල්ලා ගුඩ් මෝර්නිං කියනවා. ඒ කතාවේ තව මොකක් හරි සර් කෙනෙක්ගේ. ගැහැණු ළමයෙක් නැගිටලා කියනවා I love you sir කියලා. දැන් මම මෙතනට ඇවිල්ලා ගුඩ් මෝර්නිං කිව්වම සුබ කියනවා I love you කියලා. ඒවා හරිද? කොටු පුතේ. ඩියොන් කියන්නේ ඒක හරිද කියලා? හරිද ඩියොන්? නෑ, very good. Dion දන්නවා very good ඒක වැරදි කියලා. හරිද? ඔය ඇත්තටම මොනා කරන්න ඕනද? තහනම් කරන්න දැන් අර ඕක ඇවිල්ලා තියෙන මොකද්ද දන්නවද? අපි කැමති මොනා වලටද? චිල් එකට යන ඒවටනේ. හොඳ ඩ්‍රාමා බලන්නේ නෑ. අපේ රටේ අර ඔය හිරිපොද වැස්සට ගහන්න තමයි අනිත් චැනල් එකෙන් ඔක් ගහලා තියෙන්නේ. සර් බදා ගන්න ඒවා. ඒවා ප්‍රායෝගික ලෝකේ වෙනවද බං? දැන් උඹලා නැගිටලා I love you sir කියනවද? ප්‍රින්සිපල් ආවන් පස්සේ ප්‍රින්සිපල් කියනවා I love you principal කියලා. වෙන්නේ නැති දේවල් ඒවා. ඒවා ඇත්තටම වැරදි දේවල්. ඒවා බලන්න එපා. ඒවා ඇත්ත ලෝකෙ වෙන්නේ නෑ. මං දන්නේ නෑ ඒ වගේ ඩ්‍රාමා හදන්නේ කියලා. ඔයගොල්ලෝ බලන්න පුතේ කෝපි කඩේ. ITN එකේ තාම යනවා මං දැන් කෝපි කඩේ හොඳයි. තව මොකද්ද? දෙවනි නේ පොඩ්ඩයි. දෙවනි නිම දෙවෙනි ජීවිතේට බලන්නේ නෑ. තව මොනවද තියෙන්නේ? හොඳ ඩ්‍රාමා බලන්න. ඩ්‍රාමා බැලුවට කමක් නෑ. හොඳ ඩ්‍රාමා එකක් බලන්න ඕන මනස රිලැක්ස් වෙන්න. හැබැයි අර අබ්බ ගොබ්බ ඩ්‍රාමා බලන්න එපා. ඒ වලින් එන්නේ තනිකර චාටර් වැඩක්. හරිනේ? රයිට්. මම කොහොමත් ඉස්සරහට ඩ්‍රාමා එකක් කරන්න හිතන් ඉන්න මම ඔයගොල්ලෝ නළුවෝ විදියට තෝරගන්නවා.